හරි. අද අපි කතා කරන්න යන්නේ if කියන ෆන්ක්ෂන් එක කොහොමද Excel වලදී පාවිච්චි කරන්න කියලා. ගොඩක් වෙලාවට අපිට අවශ්‍ය කොන්දේසියක් දීලා ඒ කොන්දේසියට එකඟ දත්ත වලට යම්කිසි ක්‍රියාවලියක් කරන්න ඕන නම් සහ ඒකට එකඟ නැති දත්ත වලට යම්කිසි වෙනත් ක්‍රියාවලියකට යොමු කරන්න අවශ්‍ය නම් අපිට මේ if කියන ෆන්ක්ෂන් එක ලේසියෙන් පාවිච්චි කරන්න පුළුවන්. සමහර if කියන ෆන්ක්ෂන් එක අනිත් ෆන්ක්ෂන් වගේම සමාන කිරීම ලකුණෙන් පටන් ගන්න. එතකොට අපිට ෆන්ක්ෂන් එකේ නම if අපි if කියලා ටයිප් කරන්න පටන් ගන්න පුළුවන්. ඊට පස්සේ මේකේ ගත්තොත් එimhe පැරාමීටර් තුනක් තියෙනවා. දැන් අපි දන්නවා මේකේ ගත්තොත් එimhe පැරාමීටර් තුනක් හැටියට පළවෙනි පැරාමීටර් එක වෙන්නේ ලොජිකල් ටෙස්ට් එක. ඒ කියන්නේ අපේ දෙන කොන්දේසිය ලොජික් එක. දැන් උදාහරණයක් විදිහට මම මේ වගේ වැඩක් කරන්න ඉස්සරෝම මට ඕනේ මේකේ මේ කොලම් එකේ තියෙන සැලරි එක 55000ට වඩා වැඩි නම් yes කියලා මේ ස්ක්‍රීන් එකේ ඩිස්ප්ලේ කරන්න. මේ කොලම් එකේ yes කියලා ඩිස්ප්ලේ කරන්න. එහෙම නැති ඒවා no කියලා ඩිස්ප්ලේ කරන්න. මොකද්ද මගේ රික්වයර්මන්ට් එක? 55000ට වඩා වැඩි සැලරි නම් yes කියලා මෙතන ඩිස්ප්ලේ කරන්න ඕනේ. එහෙම නැත්නම් මට no කියලා ඩිස්ප්ලේ කරන්න ඕනේ. අතන මේ ක්‍රියාවලියට අපිට පළවෙනි පාර්ට් එක ඇත්තටම ලොජිකල් ටෙස්ට් එක. එහෙම නැත්නම් මෙතන ඇත්තටම කියන්නේ කන්ඩිෂන් කොටස හැටියට අපිට ඒ කන්ඩිෂන් එක දෙන්න පුළුවන් ලොජික් එක. එතකොට මම කියනවා සැලරි එක. එතකොට මම කියනවා H2 එක විශාලයි 55000. එතකොට මේ විදිහට අපිට විශාලයි 55000 කියලා සටහන් කරන්න පුළුවන්. එතකොට මේ විදිහට පළවෙනි ලොජික් එක දීලා ඊළඟට අපි කියන්න ඕනේ ඒකට එකඟ දත්තවලට අපි මොකද්ද කරන්න ඕනේ. කියන්නේ දැන් මේ සැලරි එක 55000ට වඩා වැඩි නම් මොකද්ද කරන්න ඕනේ. එතකොට මම කියනවා මට ඕනේ yes කියලා ඩිස්ප්ලේ කරන්න. ඒක නැත්තම් මට ඕනේ no කියලා ඩිස්ප්ලේ කරන්න. එතකොට මම කියනවා ආයෙ කමායකට පස්සේ no කියලා. දැන් මම මේක එන්ටර් කරා නම් මට උත්තරේ හැටියට එන්නේ no කියලා. මොකද හේතුව ඇත්තට මේක 55000ට වඩා වැඩි නැහැ. මම මේක පහළට ගෙනාවොත් ඒකට පේන්නේ මෙන්න මෙතන yes කියන උත්තරේ තමයි ඇත්තටම ආවේ. ඒ කියන්නේ මෙතන අගේ 55000ට වඩා වැඩි. ඒ හින්දා yes කියලා ඇවිල්ලා තියෙනවා කියලා තේරෙනවා. ඔය විදිහට අපිට මේකේ කොටස් තුන. ඒකට පැරාමීටර් තුන හරියට අපි අවබෝධ කරගන්න ඕනේ. පළවෙනි කතාව හරියටම තේරුම් ගන්න ඕනේ. පළවෙනි පැරාමීටර් එක වෙන්නේ ඇත්තටම අපේ ලොජික් එක. හරි. ඒ ලොජික් එකට true වුණොත් ඒ කියන්නේ ඒක සත්‍ය වුණාට පස්සේ වෙන්න ඕන ක්‍රියාවලිය අපි දෙවෙනි පැරාමීටර් එකෙන් කියනවා. තුන්වෙනි පැරාමීටර් එකෙන් අපි කියනවා ඒක එහෙම නැත්තම් මොකද්ද වෙන්න ඕනේ කියලා. හරි. මේකේ පළවෙනි පැරාමීටර් එක හැටියට අපිට අඳුර ගන්න පුළුවන් ඒක ඇත්තම කියන්නේ අපි ලොජික් එක කියලා. පළවෙනි පැරාමීටර් කියන්නේ ලොජික් එක. ඒ කොටස true වුණොත් තමයි ඒක සත්‍ය වුණොත් තමයි දෙවෙනි කොටස වැඩ කරන්නේ. ඒ කොටස අසත්‍ය වුණොත් තමයි තුන්වෙනි පැරාමීටර් එක හැටියට දීලා තියෙන දේ වැඩ කරන්නේ. ක්‍රියාත්මක වෙන්නේ. ඒකෝ මේ පළවෙනි කොටසට අපි ඇත්තම ලොජික් එක කියලා කියන්නේ. එතකොට ලොජික් එක හදන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ සංකේත වලින් අපිට ඒ ලොජික් එක බිල්ඩ් කරන්න පුළුවන්. එතකොට මම කියනවා විශාල කිරීම ලකුණ පාවිච්චි කරනවා මේක. කුඩයි කියලා කියන්නේ අපි මේ සංකේතය පාවිච්චි කරන්න පුළුවන්. විශාලයි සහ සමානයි කියලා කියන්නේ ওই සංකේතය. කුඩයි සහ සමානයි කියන්නේ මේ සංකේතය. අසමානයි කියලා කියන්නේ මේ දෙක මේ අතට. ඒත් එක්කම සමානයි කියලා කියන්නේ මෙන්න මේ සංකේතය පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේ සංකේත කීපය පාවිච්චි කරලා පළවෙනි කොටස, ඒ කියන්නේ ලොජික් එක අපිට බිල්ඩ් කරන්න පුළුවන්. එතකොට මේකෙන් විශාලයි, කුඩයි, විශාලයි සහ සමානයි, කුඩයි සහ සමානයි, අසමානයි සහ සමානයි. මෙන්න මේ කොටස් වලින් මේ සංකේත පාවිච්චි කරලා අපිට පුළුවන් ලොජික් එක බිල්ඩ් කරන්න. ඒක true වුණ ගමන් මේ දෙවෙනි කොටස ක්‍රියාත්මක වෙනවා. ඒක එකඟ නැති වෙච්ච ගමන් මේ no කියන කොටස ක්‍රියාත්මක වෙනවා. මේ විදිහට තමයි අපේ සාමාන්‍ය මේ ෆන්ක්ෂන් එක ක්‍රියාත්මක වෙන්නේ. හරි. අපි බලමු මේක මම දැන් ආපහු දීලා right අපි මේක ෆන්ක්ෂන් එක එන්ටර් කරාට පස්සේ අතරම ඔකට පේන නැති yes කියලා ඩිස්ප්ලේ වුණා. හේතුව මෙතන 55000ට වඩා වැඩි හින්දා අපි මේක වෙනස් කරමු බලන්න. මම 45000 කියලා ටයිප් කරා. දැන් මෙතන උත්තරේ දැන් බලන්න no කියලා වුණා. ඒකට හේතුව තමයි මේක අපි කියලා තියෙන්නේ මොකද්ද 55000ට වඩා වැඩි නම් තමයි yes වෙන්න ඕනේ කියලා තමයි කියලා තියෙන්නේ. ඒකට මම මේක 55000 වෙනකොට මම 56000 වගේ ගාණක් ගෙවුවා. ටයිප් කරා නම් ඔන්න yes කියලා ඩිස්ප්ලේ වෙනවා. ওই විදිහට මේ if කියන ෆන්ක්ෂන් එකේ පැරාමීටර් තුන හරියට මේන්ටේන් කරලා අපිට අවශ්‍ය තර්කයක් ලොජික් එකක්. එහෙම නැත්නම් අපි යම් කිසි කොන්දේසියක් දීලා ඒකකට එකක නම් මෙහෙම වෙන්න, එහෙම නැත්නම් මෙහෙම වෙන්න කියලා යන්නේ ඒ වගේ දෙපැත්තට ගෙනියීමේ හැකියාව තියෙනවා. ඒකට මම තව එකක් කරලා පෙන්නන්න මෙතන. හිතන්න මට OT කියලා කොලම් එකක් තියෙනවා. OT කියන කොලම් එකේ අපි හිතමු 660 වෙන එව්වා. ඒ කියන්නේ 660 ප්‍රමාණයෙන් OT ගන්න අයට yes කියලා වැටෙන්න ඕන. අනිත් අයට no කියලා ඩිස්ප්ලේ කරන්න ඕන කියලා. කොහොමද අපි ඒක කරන්නේ? පුළුවන් අපිට මෙහෙම if මට කියත හැකි මෙන්න මේක
සමානයි 660 660 නම් මට ඕනේ ඇත්තටම yes කියලා ඩිස්ප්ලේ කරන්න. එහෙම නැත්නම් මට ඕනේ no කියලා ඩිස්ප්ලේ කරන්න. එතකොට මේ විදිහට අපිට එන්ටර් කරා නම් ඔන්න මෙතන no කියලා එයි. හැබැයි මම මේක පහළට ගෙනාවා නම් මට පේනවා මොකද්ද මේක 660 හින්දා yes කියලා ඩිස්ප්ලේ වෙනවා. ඉතින් ওই විදිහට මේ if එක පාවිච්චි කරන්න පුළුවන්. මේක මෙතෙන්දී ඇත්තට මම මේ yes no කියලා මේ ඩිස්ප්ලේ කරන්න උත්සාහ කරනවා. නමුත් මෙතනින් එහා ගිය ලොකු දෙයක් අපිට කරන්න පුළුවන්. උදාහරණයකට මෙහෙම හිතන්නකෝ. මට ඕනේ 75000ට හරි මෙහෙම 65000ට වඩා වැඩි අගය ගන්න බේසික් සැලරි තියෙන අයගෙන් රුපියල් 1000ක් අඩු කරන්න ඕනේ සැලරි. කොහොමද ඔය වැඩේ කරන්නේ? මම කියන්නේ මොකද්ද 65000ට වඩා වැඩි නම් රුපියල් 1000ක් පඩියෙන් අඩු කරන්න ඕනේ. ඔක කියන්න පුළුවන් මෙහෙම අපිට if අපි කියමු සැලරි එක TNH2 විශාලයි 65000 නම් හරි අපි කොහොමද කියන්නේ 65000 නම් අඩු කරන්න ඕනේ පඩියෙන්. ඒකට මට කියත හැකි පඩිය අඩු කිරීම 1000යි. හරි අපි අඩු කරලා විතරක් ඉන්නේ නැතුව අපි ඒ කියන්නේ 65000ට වඩා අඩු නම් එයාට අපි කරමු 1000ක් එකතු කරමු. කොහොමද කියන්නේ පඩියට එකතු වෙන්න 1000ක්. ඔය විදිහට ටයිප් කරලා එන්න කරා නම් මෙන්න මෙතන උත්තරේ හැටියට එයි. මෙතන ඇත්තම 65000ට වඩා අඩුයිනේ. ඒකට උත්තරේ හැටියට එකතු වෙලා ආවා 1000ක් 50000යි. අපි බලමු මේ හරියට එනකොට හරි. මෙතෙන්දී මේ බලන්න 72100යි මෙතන ගාන. ඒ කියන්නේ 65000ට වඩා වැඩි. ඒකින්ද මොකක්ද උනේ? පඩියෙන් රුපියල් 1000ක් අඩු වුණා. දැන් ওই විදිහට අපිට මේ if කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරලා තාර්කිකව එක එක දේවල් කියලා තාර්කිකව යම් කිසි දෙයක් කරගන්න ඕන තාර්කික මේ දේ කරන්න නම් මේ දේ වෙන්න. එහෙම නැත්නම් මේ දේ වෙන්න කියලා අපිට මේ දෙක කලපලා කියා ගැනීම හැකියාව තියෙනවා. අපි දන්නවා if කියන ෆන්ක්ෂන් එක විතරක් නෙවෙයි අනිත් හැම ෆන්ක්ෂන් එකක්ම ෆන්ක්ෂන් එකක් ඇතුළට ආපහු ඕනනම් ෆන්ක්ෂන් එකක් දාන්න පුළුවන්. එතකොට අපි මම මේ වගේ වැඩක් කරන්න ඒක හරියට පැහැදිලි කරන්න. එතකොට අපි මෙහෙම හිතන්න මට ඕනේ 75000ට 70000ට ගමු. 70000ට වඩා වැඩි නම් මට මේ කොලම් එකේ පෙන්වන්න ඕනේ A කියලා. හරි. අපි කියමු 55000ට වඩා අඩු නම් මට පෙන්වන්න ඕනේ C කියලා. මේ දෙක අතර මැද ඒවට මට කියන්න ඕනේ B කියලා. ඒ කියන්නේ 70000යි 55000යි අතර නම් B කියලා ඩිස්ප්ලේ කරන්න ඕනේ. 55000ට වඩා අඩු නම් C කියලා පෙන්වන්න ඕනේ. 75000ට වඩා 70000ට වඩා වැඩි නම් A කියලා ඩිස්ප්ලේ කරන්න ඕනේ. ඔක තමයි මගේ රික්වයර්මන්ට් එක. කොහොමද අපි ඔක ලියන්නේ? අතරම මේ මෙතෙන්දී ඔකට පේනවා ඇති ලොජික් දෙකක් තියෙනවා. ඒ කියන්නේ කන්ඩිෂන්ස් දෙකක් තියෙන. එකක් 70000ට වඩා වැඩි. අනිත් එක 55000ට වඩා අඩු. එතකොට if එකේ අපිට දෙන්න පුළුවන් පළවෙනි පැරාමීටර් එක හැටියට කන්ඩිෂන් එකයි. එහෙම නැත්නම් ලොජික් එකයි අපිට දෙන්න පුළුවන්. හැබැයි මෙතනම තියෙනවා ලොජික් දෙකක් අවශ්‍යතාවයක් තියෙනවා මෙතන. ඒකට අපිට පුළුවන් if එකක් විතර නෙවෙයි if ඒවා දෙකක් පාවිච්චි කරන්න. එතකොට අපි කොහොමද ඒක ලියන්නේ? අපි කියනවා if මෙන්න මේකනේ right salary එක විශාලයි මම කියන 70000 නම් මොකද මට වෙන්න ඕනේ 70000 නම් මට ඕනේ A කියලා පෙන්නන්න. හරි. එහෙම නැත්තම් right. එහෙම නැත්තම් අපිට දැන් මේකේ හැටියට නම් A නැත්තම් B හරි C හරි කියලා අයින් වෙන්න පුළුවන්. හැබැයි ප්‍රශ්නේ මෙතන එහෙම නැත්තම් කියලා අපිට එකක් දීලා අයින් වෙන්න ඉතින් නැහැ. මෙතන තියෙනවා ආයි ලොජික් එකක් තව. මොකද්ද? 55000ට වඩා අඩු නම් C වෙන්න ඕනේ කියලා එක තියෙනවා. එතකොට මට පුළුවන් මෙතෙන්දී if කියන එක ආයෙ පාවිච්චි කළා මම කියන මොකද්ද? salary එක 55000ට වඩා අඩු නම් මොකද මට වෙන්න ඕනේ? C කියලා ඩිස්ප්ලේ කරන්න ඕනේ. එහෙම නැත්නම් මට ඕනේ මොකද්ද? B කියලා ඩිස්ප්ලේ කරන්න ඕනේ. right ඔය කතාව ලිව්වා. වරහන මෙතනින් ඉවර කරා. එතකොට if එකේ මේ වරහන පටන් ගත්ත එක මෙතනින් ඉවර කරා. හැබැයි මේ පටන් ගත්ත මේ වරහන ඉවර කරලා නැහැ. මම එකත් ඉවර කරනවා. right. දැන් මෙතන උත්තරය ආවා C කියලා. ඒත් එක්කම මෙතෙන්දී B කියලා ආවා. මෙතෙන් C ආවා. මෙන්න මෙතන ආවා මොකද්ද? A කියලා. ඒ කියන්නේ මෙයා 70000ට වඩා වැඩි හින්දා A කියලා ආවා. 70000යි 50000යි අතරේ වට B කියලා ආවා. C කියලා එනවා මොකද්ද 55000ට වඩා අඩු වේවට. දැන් ওই විදිහට අපිට මේ if එකක් ඇතුළට තව if එකක් දාලා මේ වගේ දිග ලොජික් එකක් අපිට ලියීමේ හැකියාව තියෙනවා. යම් කිසි තාර්කික මෙතෙන්දි තර්ක දෙකක් තිබේ. එකක් 70000ට වඩා වැඩි නම් A. ඊට පස්සේ 55000ට අඩු නම් C. සහ මෙතන එකකින් ඒත් එකම කියනවා මොකද්ද 70000යි 55000යි අතර නම් B කියන එක ඩිස්ප්ලේ වෙන්න තමයි මේ ෆන්ක්ෂන් එක ගලපලා ගත්තේ. ඔය විදිහට මේ if කියන ෆන්ක්ෂන් එක අපි හරියට දන්නවනම් අපි if කියන එක දන්නවනම් අපිට ගොඩක් වෙලාවට Excel වලදී
අපි තාර්කිකව විවිධ දේවල් කරගැනීමේ හැකියාව දෙනවා. ඒක මෙහෙමනම් මෙහෙම වෙන්න, එහෙම නැත්නම් මෙහෙම වෙන්න. අන්න ඒ වගේ අපි ගොඩක් වෙලාවට අපේ විවහාරෙත් අපි තියෙනවානේ. අපේ විවහාරෙත් අපි ගොඩක් වෙලාවට තර්ක කරනවා. එහෙම නැත්නම් අපි කොන්දේසි දානවා. ඒකට ඒ වෙලාවේදී අපි කියන්නේ හරි එහෙමනම් මෙහෙම වෙන්න, මෙහෙම නැත්නම් මෙහෙම වෙන්න. අන්න ඒ වගේ දේවල් අපිට Excel ඇතුළේදී කරන්න මේ if කියන ෆන්ක්ෂන් එක ලස්සනට පාවිච්චි කරන්න පුළුවන්. මේකේ මතක තියාගන්න ඕන දෙයක් තමයි මොකද්ද? if එක කොටස් දෙක තුනක් තියෙනවා. if කියන ෆන්ක්ෂන් එකේ ගත්තොත් එහෙනම් පැරාමීටර් තුනක් තියෙනවා. පළවෙනි පැරාමීටර් එක තමයි ලොජික් එක. එතකොට ඒ ලොජික් එක හදන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් මොනවද මෙන්න මේ සංකේත ටික අපිට පාවිච්චි කරන්න පුළුවන් විශාල නේද කුඩා විශාලයි සහ සමානයි කුඩායි සහ සමානයි අසමානයි සහ සමානයි මෙන්න මේ සංකේත පාවිච්චි කරලා පළවෙනි ලොජිකල් පාර්ට් එක හදන්න පුළුවන් ඊට පස්සේ කමායකට පස්සේ කියත හැකි මේක ඒ ලොජික් එකට එක ගණන් මොකද්ද වෙන්න ඕනේ ඊට පස්සේ කමායක දාලා කියත හැකි එහෙම නැත්නම් මොකද්ද වෙන්න ඕනේ එතකොට ওই විදිහට සම්පූර්ණ කරා නම් හරියට අපි බලාපොරොත්තු වෙන උත්තරේම එනවා. හරි මේ වගේ අපි සාමාන්‍ය if වගේම තව ගොඩාක් functions Excel වල තියෙනවා. දැන් අපි ගත්තොත් එහෙම වර්තමානයේ ගත්තොත් එහෙම function 700කට වඩා වැඩි ගාණක් Excel ඇතුලේ තියෙනවා. මේ function හැමදේම අපි දැනගත්තට පස්සේ අපිට ගොඩාක් ලොකු වැඩක් කරන්න පුළුවන්. දැන් අපි if කියන එක අද තේරුම් ගත්තා. අපි මේක පාවිච්චි කරන්න මෙච්චර කල්ප ඔකට පාවිච්චි කරලා තිබ්බේ නැත්නම් ඉස්සරහදී ඔය කට්ටිය මේ වගේ මේ තාර්කික දේවල් කරගන්න අවශ්‍ය නම් මේ if කියන ෆන්ක්ෂන් එක ඒ අනුව පාවිච්චි කරන්න. හරි මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා ඊළඟ වීඩියෝත් එක්ක එකතු වෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා.